තුන්ලොවක් සනසා වදාළ තිලවට තිලක වූ අමාමේනි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහය ආදාහනේ කිරීමට මත්තෙන් එදා සිදු වූ අසිරිමත් සිදුවීම් පෙළහැර ඒ වගේම අනන්ත මහ බුදු ගුණ මේ රන්දෙනි ගාථාවල සටහන් වී පවතිනවා. එදා සිට මෙදා දක්වාම මහත් ඵලදායක අද්දුටු ආරක්ෂක පිරිත් ගාථාවන් හැටියට සැලකෙන මෙම රන්දෙනි ගාථා අනුහසින් ඔබ හැමටත් සියලු ආරක්ෂා සම්පත්තියම සිද්ධ වේවා. නමෝතේ කරුණාබාර, නමෝතේ මතිසාගර, නමෝතේ අමතාකර, නමෝතේ අමතංනව රංසිමාල, නමෝතුයිහං නරම්බුරු හමංඩලං ජලමාල, නමෝතුයිහං භවාරං්‍ය දවාහල ඉදානංත ගුණාධාර සද්ධම්ම රතනාකර පාදිවංදාමි තේනාත සද්ධාය තව මුන්දනා අලීනගාවෙජ්ජු වරං පබත්සරං විමුත්තක්කනේ දෝනියුගං පදං වරං තේරත්සසීසේගතේ පතිට්ටිතං අනුත්තරෝගේය සතම්භිවන්නනා කරේය මානස්ස ගුණේහි බුද්ධං අනුට්ඨිතෝ ගබ්බතාය පාදං උට්ඨේසිසෝ කත්සපතේර පාදං ඕසානයේ පංචසතේහි බික්ඛු කනේන අග්ගින් ජලමානනාය සබ්බම්පි වේ චන්දන දාරුකීයේ සරේරකීයේ සුගතත්ස ධාතුයෝ මුත්තං ස්වන්නං සුමනංච දිත්සති සම්බ සංකත ධම්මේසු ඔත්තප්පාකාර සංතිතං ඥානමෝහිත භාරානං ධම්ම සංවේග සංඤිතා සත්සිරී කතරෝනාතු කේතුමාලාය ලංකතු දක්කිනාවත්ත කේසෝසි නීලාමල සිරෝරුහි උන්හිසසේසෝරුචිරු පරිපුන්න සිරෝවරු අනෝලෝකිය මුද්දාසි සුගංද තර මුද්දනෝ උන්හිසරුචිරෝධාර ලලාට තලසෝභිතෝ මුදුතුලානි බෝධාත උන්නාමංඩල මංඩිතෝ ඉන්දචාපනි බෝනීල භූතටාක සුසජ්ජිතෝ කංචනං කුස සංකාස තුංගනාසෝ විරෝචති ලෝ
ගෝචනද්වය මාභාති පංචවන්න සමුජ්ජලං දේහං දේවවිමානම්හි මනීජාලූපමුත්තමං රංසිමාල නමෝතුයහං බුද්ධසේනාධිපංජරං ඒවන්තං බුද්ධජානාත බුද්ධං දස විලෝචනං.